මං ඇලා පිලි මලේ තත සුද්දෝ අපි එලි පිට කන විද්දෝ අපි දන්නේ නැති පරසුද්දෝ තොපි ඉවර යද්ද වතු සුද්දෝ අපි හිටගෙන එන්නේ බෝට්ටුවේ වැඩේ බාරගත්තොත් යාපුවේ ඉබංගට බඩු සේපුවේ දෙන්නේ උඹලට සෙරෙප්පුවෙන් දිය යට අත යට වැඩ නැත වැඩ කිට අපේ නැහැ මුද ඇත සත 50 හොඳ නැමෙ නැත රුපියල කට සලකනු වයි කුරු එපා කෙන්දිරි ගන්නට දෙනකොට දීපන් හෙන්න සද්දේ ඇහෙන්න